ක්‍රිස්තු වර්ෂ 1658 දී පෘතුගීසි පාලන බලය දන්දීසින්ට අයත් වීමෙන් ලක්දිව බොහෝතුබඩ පෙදෙස හා යාපනයේ ප්‍රදේශද ඔවුන්ගේ පාලනයට නතුව තිබුණි. රිපරමාදු නිකායේ නූ ලන්දේසීහු පාප් සමයගත් බිසදිටුවන් මැඩලීම තම ප්‍රතිපත්තියසේ සලකන්නට වූහ. මේ හේතුවෙන් ඔහු කතෝලික දේවස්ථාන පාඨශාලා පුණ්‍යායතන ධනාදිය රාජ්‍ය සන්තක කොටගෙන පූජා ප්‍රසාදීන් වහන්සේ රටින් පළවාහැර කතෝලික ශාසනය නීතියෙන් තහනම් කළහ. සේද හව් අනේ මන්ද මේ රෑ මේ ළමයා හරි අමුතුයි ක්‍රිස්ටෝෆර් අනිත් එක ළමෙක් වගේවත් නැහැ මට කියලාකට බයත් හිතෙනවා මරියා යුසේ අමුතුයි තමයි युसे विशेष आई ओया भाई वेंदेपा हेमो में एक वागे निमेने अनेक युसे किया ने नारक वड़े करने के निक निमेने अभी बड़ा के नीमो ओया वो न थोड़ा ही तनो हाँ देनी दागन मारे उन्हें युसे इन्हें कोई देखिया ना भी दानने वाले මෙම යටත්වීමේ ඔප්පුව කියවන සෑම කෙනෙක්ම එනම් සුර දූතයෝ මිනිසෙයෝ සහ සත්වයෝ ජුසේ වාස්පියතුමා වන මම මා විසින්ම මා දෙවියන් වහන්සේගේ මව් වන නිර්මල කන්‍යමරියතුමිය වෙත ස්වකැමැත්තෙන්ම
පූර්ණ පරිත්‍යාගයක් ලෙස විකුණා කැප කරන අතර එය ජීවත්වන ජනයා අතර වෙනස් කළ නොහැක්කක් ලෙස නීතිය පිළිගන්නා බව දැනගනිත්වා දන්න ලංකාවකටම යන්නද මේ රටේ කොච්චර තැන් තිනවද මිෂනාරි වරුන්ට සේවය කරන්න ජුසේ අපි ඉස්සර වෙලා මෙහෙ මිනිස්සුන්ව ගලව ගන්න ඕනේ ජේසු ලෝක වටේ යන්නේ නැහැ නේ අර නොවැදගත් ගලීලේ ඒ නොවැදගත් මිනිස්සුත් එක්කනේ ජේසු හිටි කැමති නම් ආයමත් කැනඩාවට යන්න ජුසි. එහි අසල් දෙහෙට වැඩ කරගෙන ගියානේ. ඔය සමහර ප්‍රාතිහාර්ය වුණයි කියලා මිනිස්සු කියන්නේ. මොනවද ඔය වතුර උල්පත් වගේ එහෙම ගැන කියන්නේ. ඒ මිනිස්සු අන්ත අසරණයි. නැත්තම් ඔය පටන් ගත්ත ඔරතෝරියානු නිකායේ වැඩ ටික කරගෙන යන්න. වයසක ස්වාමීලා ටික බොහොම සතුටින් ඉන්නේ ඔබතුමා ඔවුන් සමග සම්බන්ධ වීම ගැන. ඔබ වහන්සේගේ උනන්දුවයි සරුණ ජවය ගැනයි ඔවුන් හුඟක් පැහැදිලා ඉන්නේ. ජුසේ දිව්‍යන් වහන්සේ ඔබට යම්කිසි කාර්යයක් බාර දීලා තියෙනවා. ඒක හරියට කරන්න. අලුතෙන් පූජකවරු බිහි කරන්න පුළුවන් තරම් උත්සාහ කරන්න. समार पल्ले विनाश कर पूजक वधहिंसा पमन सियलुम मिशनारी पूजक वरु रटेम पिटुवाल करला कथोलिक जीवत्वे हंगिला ප්‍රසිද්ධිය තමන්ගේ ආගම අදා ගන්න විදියක් නැහැ. අවුරුදු ගාණක් තිස්සේ පූජකයෙක් නැති මේ මිනිස්සුන්ගේ ආධ්‍යාත්මික අවශ්‍යතා සපුරන්න කවුරුවත් නැහැ. එක යුරෝපීය මිෂනාරි පූජකයෙක්වත් ලංකාවට එන්නේ නැහැ බයට. කතෝලිකයන්ව ලන්දේසින්ගේ ආගමට හරව ගන්න හදනවා. මෙහෙම කියොත් තව අවුරුදු ගාණකින් ලංකාවේ එකම කතෝලිකයෙක්වත් නැති වෙනවා. මෙහි එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ තමා හිතනවා තමාට මේ හැම දෙයකටම මූණ දෙන්න පුළුවන් කියලා. නොදන්න රටක නොදන්න භාෂාවක් කතා කරන මිනිස්සුන් ඉන්න රටකට ඔය අවදානම් තත්වයකට මගේ පූජකවරයෙක් මං කොහොමද ආරින්නේ? ජුසේ මේක තනි මිනිහෙකුට කරන්න පුළුවන් ලේසි පහසු වැඩක් නෙවෙයි. ඇත්ත මට කිසි දෙයක් කරන්න බෑ. දෙවියන්ට අවශ්‍ය දේ මාතුලින් වෙන්න ඉඩ හරිනව ඇරෙන්න. මම ආවේ අවසර ගන්න නෙවෙයි. මම යන බව කියන්න. මගේ නිකාය අවසරය දැනටමත් මට ලැබිලි ඉවරයි. මට අද ඔබතුමන්ලට ඉතාම වැදගත් දෙයක් කියන්න තියෙනවා.
අද සිට මේ සංගයේ නායකත්වයෙන් මම ඉල්ලා අස්වෙනවා. ඒ වෙනුවට අපේ ජ්‍යෙෂ්ඨතම පියතුමා අද සිට මේ සංගයේ නායකයා විදියට කටයුතු කරනවා ඇති. ජුසි ඒත් ඔබ තමයි මේ මිය යමින් තිබුණු සංගයට අලුතින් පණක් දුන්නේ. අපි දැන් වයස්ගතයි. පියතුමා මේ ප්‍රාතිහාර්යමය සිරිකුරුසිය දෙව් මැදුර. ජේසු පණ පිටින් හිටපු. දෙවියන්ගේ සැලසුම් පුදුමාකාරයි. හැමදේම වෙනස් වෙන්න පටන් අරගෙන. මට යන්න කාලය ඇවිත්. මේ කුඩා සංගය දෙවියන් වහන්සේගේ ප්‍රාතිහාර්යක් කියලා කියන දවස ලං වෙලා. අපි අන්ජෝන්
ඔය කියන විදියට යාපනයේ තියෙන උතුරු පැත්තට වෙන්න අපිට තව සෑහෙන දුරක් ඇවිදින්න වෙයි ජෝන් මේ පළාතේ කතෝලිකයෝ ඉන්න පුළුවන් ස්වාමී ඔව් ඒ වුණාට අවදානමක් ගන්න පුළුවන් වෙලාවක නෙමෙයි අපි ඉන්නේ. ඇංගිලා ඉන්න කතෝලිකයන්ව හොයාගන්න පොටක් පාද ගන්නයි තියෙන්නේ. පොඩි හරි වැරදීමකට අපට ඉඩක් නෑ ජෝන්. හැමතැනම ලන්දේසි. සමහර විට මේ අපිට ලැබෙන අවසාන අවස්ථාව වෙන්න පුළුවන්. අපේ පහසුව තමයි මේ වෙලාවේ අන්තිමටම වැදගත්. இதே தொலைநோய் தொற்ற கூடியது அப்புறம் இந்த நோய் எங்களுக்கும் பரவிடும் நீ சும்மா இரு போங்கடா சும்மா இரு போங்க வெளிய போங்க ஏய் எந்திரிங்க எந்திரிங்க எந்திரிங்கடா எந்திரிங்க போங்க வேணுங்க
මේකමන පිස්සු වැඩ ස්වාමි පිස්සු වැඩක් අපි යමු අන්න